අපි ගමු නිලංක කියන නම. නිලංක, NILANKA, Nilanka. Nilanka නම බලය 18යි. ලස්සන නමක් වුණාට නමේ වටිනාකම නම් කිසිම බලවත්භාවයක් නැහැ. අඩදබර සහිත විප්ලවකාරී අංකයක්. මං ඔයිට කලිනුත් ඔය 18 ගැන විග්‍රහ කළා. අර නිකන් යුදමය තත්ත්වය නිකන් ඒගොල්ලෝ මේ බර නිකන් අඩදබර වීමේ තත්ත්වයටම හොඳක් සාමයක් කියලා නෑ. සාමෙන් ඒගොල්ලන්ට යන්න බෑනේ. කුමන හෝ දෙයක් වැටිලා තමන් අමාරුවේ වැටෙන්නම තමයි දඟලන්නේ. අනුන්ගෙන් විනාශ වෙන්න හදන චරිතයක් තමයි ඔය අංක 18 එන නමක් කියලා කියන්නේ. තමුන්ට හානි වීමේ හැකියාව බොහෝ දුරට තියෙන අංකයක් තමයි අංක 18 එන නමක් තියෙන කෙනෙක්. ඒක වෙනස් කරගන්න. 18 19 කරගන්න. පොඩි ඉස්පිරිපාවිලි මං හැමතිස්සෙම කියන වෙනස් කරන්න. ඒ වගේ කරන්න පුළුවන්. ඒව 18 19 කරගන්න. නැත්නම් ඒක 15ක් කරගන්න. ඒ වගේ. එතකොට 23 නම, 24 නම. ඒව බලවත් නම්. ඒ විදිහට පොඩි පොඩි ඉස්පිරිපාවිලි වෙනස් කරලා හදාගන්න. සම්පූර්ණ වෙනස් විය යුතු නැහැ නම..